සුබ දවසක් යාළුවෝ හැමෝටම. අද මම ඔයාලත් එක්ක එකතු වෙන්නේ මගේ 30 වන සේල් එක අරගෙන. අද මම ඔයාලට හිතුවා කැලතියා වර්ග 10කුයි ඇග්ලොනිමා වර්ග 10කුයි ගේන්න කියලා. ඉතින් 29 වෙනි සේල් එක වෙනකම් මගේ පැල අරගෙන මගේ වීඩියෝස් බලලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා මට දුන්නු ඒ සහයෝගයට ගොඩාක් ස්තුතියි. ඒ වගේම ගිය සතියේ මං දාපු සේල් එකේ පැල මට තාම කුරියර් කරගන්න බැරි වුණා. මං මේ සේල් එකේ පැලත් එක්ක ලබන සතියේ ඒවා කුරියර් කරන්න හිතාගෙන ඉන්නවා. අසනීප තත්ත්වයෙන් හිටපු නිසා. එහෙනම් අද අපි යමු අපේ අද පළවෙනි මල් පැලේට. මේ තියෙන්නේ අංක එකෙන් මෙන්න මෙයා. මෙයාගේ ඔක්කොම අඩි 2ක් විතර උස පැල තියෙන්නේ. අංක 1 රුපියල් 200යි. අංක දෙකෙන් ඉන්නේ මෙන්න මෙයා. සුදු කොළ කැලතියා එක අඩි 2ක් විතර උස පැල තියෙන්නේ. අංක 2 රුපියල් 100යි. අංක තුනෙන් ඉන්නේ මෙන්න මේ ලස්සන කොළ පාට කොලේ කළු පාටින් තමයි මෙයාගේ මේ ඩිසයින් වෙලා තියෙන්නේ. අංක තුනේ පැලයක් 150යි. අංක 4 මෙන්න මෙයා. මෙයා බලන්න ලස්සනයි කොලේ සුදු පාටට මැදින් ඉරක් ගිහිලා තියෙන්නේ. අංක 4 රුපියල් 200යි. මෙයාගෙත් පැලයක් අඩියකට වඩා උසයි. කොළ දෙක තුනක් මෙයාගේ පැලයකට තියෙනවා. අංක 4 රුපියල් 200යි. අංක පහෙන් ඉන්නේ මෙන්න මෙයා. බලන්න මෙයාගේ එක පත්‍රයක විශාල මගේ අතකටත් වැඩිය ලොකුයි, අල්ලට වැඩිය බලන්න එයාගේ තියෙන විශාල පත්‍ර තියෙන්නේ. එයාගේ පැලයකට කොළ දෙකක් තුනක් වගේ තමයි තියෙන්නේ. නිරෝගී පැල මෙයාලගේ තියෙන්නේ. අංක 5 රුපියල් 300යි. අංක හයෙන් ඉන්නේ මගේ සේල් වල සුපුරුදු යාළුවෙක්. කොළ කහ කැලතියා එකක්. අංක හයෙන් ඉන්න මෙන්න මේ යාළුවා රුපියල් 150යි. අංක 7 මෙන්න මෙයා නිරෝගීව හැදිච්ච සරු පැල තමයි යාළුවනේ තියෙන්නේ. අංක 7න් මෙයාව දෙනවා 150යි. අංක 8න් ඉන්නේ ඔයාලට මං අංක 4න් දාලා තිබුණෙත් මේ වගේම කැලතියා වර්ගයක් තමයි. ඒ වුණාට මෙයා යට මෙයාගේ දම් පාට ඒ කැලතියා එක සම්පූර්ණ කොළ පාට එකක් තමයි මං අංක 4න් පෙන්නුවේ. අංක 8න් පැලයක් දෙනවා 150යි. අංක 9න් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන කැලතියා වර්ගය. මෙයාගේ කොළ දෙකක් තුනක් තමයි පැලයකට තියෙන්නේ. අංක 9 රුපියල් 300යි. අංක 10න් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන කැලතියා වර්ගය. මෙයාලව මං අද එයාලට දෙන්නේ 150න්. මෙයාගේ කොළ දෙක තුනක් තියෙනවා හැම පැලයකම. ඒ පැලයක් තමයි 150ට දෙන්නේ. එකේ ඉඳලා අංක 10ටම තිබුණේ කැලතියා වර්ග ටිකක්. දැන් අපි බලමු අංක 11න් ඉන්නේ කවුද කියලා. අංක 11න් ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා වර්ගය. ඇග්ලෝනිමා සේල් එකක් මම. මාසෙකට විතර කලින් කරා. එයාලගේ ගොඩක් පැල අලි වුණා. දැන් තියෙන ටිකක් ලොකු පැල අංක 11න් අඩි 1.5ක් විතර උස මෙයාව මං ඔයාලට දෙනවා රුපියල් 450ට. මෙයාලා මදර් පොට් එකක් වගේ ලොකු පොට් එකකට දාන්න පුළුවන් යාළුවෙක්. ඔයාලට කට් කරගන්නත් පුළුවන්. අංක 12 මේ ලස්සනම ලස්සන දිගට පත්‍ර තියෙන කහයි කොළයි තමයි මෙයාලගේ ඩිසයින් එක යන්නේ. අංක 12න් මෙන්න මෙයාව දෙනවා 250න්. අංක 13න් බලන්න මෙයාගේ පත්‍ර රටාව හරිම ලස්සනයි. එයාගේ මේ සයිස් පැල තමයි තියෙන්නේ. අංක 13 300යි. අංක 14 මං ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවේ මෙයාගේ කහ පාට ඩිසයින් එකක් යන පත්‍රයක්. මේක අලුයි කොළයි තියෙන්නේ. මෙයාගේ අඩියකට විතර උස පැල තියෙන්නේ. අංක 14 රුපියල් 200යි. බලන්න අංක 15 ඉන්න මෙන්න මෙයා දිගට පත්‍ර තියෙන ලස්සන රටාවක්, ලස්සන කලර් එකක් තියෙන පැලයක් තමයි මෙයා. අංක 15න් මෙයාව දෙනවා රුපියල් 300ට. අංක 16න් ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා වර්ගය. මෙයාගේ මේ කොළෙත් හරි ඝනකමයි ගොඩක්. තද කොළ පාටකේ සුදු පාටින් තමයි ඩිසයින් එක යන්නේ. අංක 16 රුපියල් 200යි. අංක 17න් ඉන්නේ මෙන්න මේ ස්නෝ වයිට් කියන එක්කෙනා. එයාගේ ලොකු පැල තියෙන්නේ ඔක්කොම. අංක 17 150යි. අංක 18න් ඉන්නේ මෙන්න මෙයා. බලන්න එයාගෙත් පත්‍ර රටාව හරිම වෙනස්. එකිනෙකට ඇග්ලෝනිමා වල තියෙන වෙනස ඕක තමයි, පාට පත්‍ර රටාව වෙනස් වෙනවා යාළුවනේ. අංක 18 350යි. අංක 19න් ඉන්නේ මෙන්න මේ යාළුවා. මෙයාගෙත් අඩියක් විතර උස පැල තමයි තියෙන්නේ ඔක්කොම. නිරෝගී පැල කොළ 10කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. අංක 19 රුපියල් 350යි. අංක 20න් ඉන්නේ මෙන්න මෙයා. එයා නම් මගේ සේල් වල සුපුරුදු යාළුවෙක්. මෙයාගේ අඩියකට වැඩි උස පැල ඔක්කොම තියෙන යාළුවනේ. අංක 20 150යි. ඉතින් අද ඔයාලට මම ගෙනාවේ ඔන්න ඇග්ලෝනිමා වර්ග 10යි කැලතියා වර්ග 10යි තමයි. ඉතින් ඔයාලට මගේ මේ සේල් එකේ අවශ්‍ය පැළ තියෙනවා නම් මිල ගණන් සාධාරණයි කියලා හිතනවා නම් මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් තියන්න. මගේ WhatsApp නම්බරේ 070 536 12 18 යාළුවනේ. එහෙනම් මං ඔයාලත් එක්ක ආයෙ දවසක හමු වෙනකන් ගිහින් එන්නම් යාළුවනේ. තෙරුවන් සරණයි.